Reason rate adu vela thiyenne 136 thiba rate ekak 120 pallehata ævilla thiyenne me dawasa 136 thibuna ekak 120 dakwa ævilla adu vela thiyenne 20th pallehata ævilla thiyenne sara 20th pallehata ævilla ape paribogin kinda man hithanne bohoma honda subaharanchiyak ne e subaharanchiya giyenne thamai ade api ada aave ethin lankawē lesin shastra pilibandawa katha baha karanakota ihalimma thiyena sannamayak widiyata apita handunna denna pulan Singer Finance ආයතනය. අද දවසේදී අපි සෝදානම් Singer Finance ආයතනයත් එක්ක එකතු වෙලා කොහොමද මේ down payment එකක් වෙන්නේ කීයක් වෙනවද down payment එකක් එතකොට මාසික මාරිකේ කීයද මෙන්න මේ වගේ පාරිභෝගිකකින් විදිහට අපිට තියෙන ලොකුම ප්‍රශ්නවලට විසඳුම් අරගෙන එන්න. ඉතින් අපිත් එක්ක කතාබහට එකතු වෙනවා Singer Finance සමාගමේ නාදේශීය කළමනාකරු නාදේශ ලියනගමගේ මහත්මයා. ආයුබෝවන් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපි මේ මාළවේ පුජිකා නිවස වාහන උද්‍යානයට තමයි ඇවිල්ලා තියෙන්නේ අද දවසේදී ලීසින් සම්බන්ධ Api honda wahana wanita, awam down payment teh tamai gan deh. Eki di saman ni udahar nai katot teh ma, laksa dahayak ki wuku. E laksa dahayak wahana gan no ana, laksa deka hamara down payment teh kitir gan non. Bode wong teh, ikan ni siye teh, bisi bahak tamai down payment teh kitir karan non. Ita am punca mudalak deh, tapi wahana gan na haki awak teh no. Itu kuda deng down payment teh kekere lah, api wahana gan tak iyan na kok. Kohomada tapi lesi marike tirane wenne wahana warga yanu wenas wenawada e matata wahane milanu tirane wenoda kohomada ettara me dewa oh down payment ekata tirane wenne wahane milanu eken udaharanayakata api wagonnarayak laksha 43 ekak wage wagonnarayak ekata saman laksha 12k wage down payment ekak dunnot athi api eka laksha 40 karan yanne api balamu nikan alt ekak wage eka alt ekak samanyen me welawen laksha 27kata 28kata wage yanawa ekena series bak samanyen laksha 6 amara Pakai down payment tax itu apa? Elta itu kan orang yang dapat punya customer itu gitu. Terus apinya orang itu hataknya na kang, wahana itu repayment capacity itu. Kini ini kalau hari itu aja, orang itu hataknya na kang dia dapat. Egi teh bay, samarak wahana itu orang itu pahak itu bagi sih mana? Karena udah hari apinya katu tuh didas pahat pasti tiada wahana lagi. Orang itu pahak itu bagi thamai yang nemenni. Itu nih udah dia dia sahih dia udah tiada wahana. Orang itu hataknya na kang apinya, egi orang itu kini ini hakia apa lebah dia dapat. Leasing nekak dan negi hama hari karadarai kila pekat tia kia nawane ara lia kia bilio na mi lia kia bilio na rate na ti deval lona kila hita nawane efter mehemada mono ati piama shakara na lia kia di na tengi kai mate vena serati efter ama kaso na nekin lona nekan negi hama ama shen ne podi lia kia pemana eki pala veni ma basic ma document teki dura identika teki tia nona eki kama istiri pala nchi tia na document tapi nan non saha Monakara tadi itu loan negara itu loan negi, mana pulang kirim depan nanti pun, an negara ada yang tiennya kirim depan nanti dokumen tadi pun hari, ini minimum dokumen segini, apalagi batik kerja nanti pulang, apalagi dana itu punca kaya katik kerja, apalagi tim mereka hantar mau dana, mereka ini customer ini tuh, kemudian treatnya kerana kita apa apalagi balon video balon, apalagi taruman nanti sama ini panen di bisnisnya yang lain, ini ada enna apit teka, loko udah dokumen sama sih enna apalagi awat enna, awam lihat dia sama sama sih enna, awam Dia kiri teka pita, ogala wahana kita rana yang namun dendam pulua. Tengah tu kata bahwa kita pun mes sama ni lesen kerma beda no sama terawa. Apa tu kawat galapa gan na pulan wenas naik wahana naik kerma he meti no. Dia meti no nam produk teh hadri kara. Satu meh ma. Apa company ni gatot teh ma? Lesen eka kian ni terma sampradaya kerja lesen ki kian. Hebe naik kerma ti no. Eke palevi ni naik kerma ni villa sama ni orang dia dia na dia dia na lesen pahasukam ti no. Ia mana tang? Eka customer tu ma Me loan nya kira-kira ganas pulua, leasing nya kira-kira naik kira-kira ganas pulua.
ඊට අමතරව තව තියෙන ක්‍රමයක් ඇවිල්ලා ක්වික් ඩ්‍රාෆ්ට් එක කියලා. ඒකෙදි වෙන්නේ පොලිය විතරයි ගෙවන්න ඕනේ. පොලිය විතරමයි ගෙවන්න ඕනේ. එයා අපි ගන්න මුදලට එයා පොලිය විතරක් ඉවාගෙන ගිහිල්ලා අවුරුද්දක් යනකම් ඒ කාලේ තියෙනවා. ඒ අවුරුද්ද ඇතුළත මුදලයි පොලිය දෙකම ගෙවලිවලා ඉවර කරන්න පුළුවන්. ඉතින් ඔය ක්‍රම තුනම තියෙනවා. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. එයාට සල්ලි මැදදී හම්බ වෙනවා නම් ඔය ණයයි මං කිව්ව ක්වික් ඩ්‍රාෆ්ට් එකයි කියලා දෙකම අරගෙන ඒ ෆැසිලිටි එක ගන්න හැකියාව තියෙනවා. එක පහසුකමක් නෙමෙයි මම හිතන්නේ පහසුකම් රසක් තියෙන තමන් කැමති විදිහට බණ්ඩල් එකක්ම දෙන්න පුළුවන් අපිට. බණ්ඩල් එකක් නෙවෙයි. එකක් ලබා ගන්නවොත් බණ්ඩල් එකක් දෙන්න. බණ්ඩල් එකක් ඉදිරියට දෙන්න දෙන්න පුළුවන්. ඒ කියන්නේ කස්ටමර්ට එක ටේලර් මේඩ් කළා. ඒ කියන්නේ කස්ටමර්ට ගෙවන්න පුළුවන් විදිය මොකක්ද කියන දේ ගැන අපේ ඉන්න ටීම් එක දන්නවා. කොහොමද ඒ කස්ටමර්ට එක්ක කතා බහ කරාම එයාට ගෙවන්න පුළුවන් විදිය මොකක්ද කියලා අහලා ඒ කට්ටියට අපි කතා කරලා දෙනවා. මේක ගෙවන්න පුළුවන් මේක නම් මේ විදිය අපි යන්න ලෑස්ති කරලා දෙනවා. මේ විදියෙන් ලෝන් එක මේ විදියෙන් ඩ්‍රාෆ්ට් එකක්ද මේ ලීසින් එකක් දෝනේ ඒ විදිහට අපි කරගෙන යන්න ලෑස්ති කරලා දෙන්න පුළුවන්. තමන්ගේ අවශ්‍යතාවය අනුව අපේ තියෙන මුදල එහෙමත් නැත්නම් මාසෙකට ලැබෙන ආදායම මේ සියලු දේවල් ගලපාගෙන තමන් කැමති දේක් තෝරා ගන්න තියෙනව නේද? ලීසින් එකක්ද ලෝන් එකක්ද ඩ්‍රාෆ්ට් එකක්ද කැමති දේකට යන්න හැකියාව තියෙනවා. කැමති ඒකට අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. අන්න ඒක තමයි වැදගත්ම දේ. ඔව්. මනුස්සයට වාහනේ ගෙදර අරන් යන්න එකනේ. ඒ ගෙදර වාහනේ අරන් යන්න පුළුවන් ඕන ක්‍රමයකට අපි ලෑස්ති කරලා දෙන්න පුළුවන්. අපි දැන් ලීසින් ගැන කතා කරා. මට දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා කොහොමද මේ පුංචි කාර් නිවසත් එක්ක ෆිංගර් ෆිනෑන්ස් එක සම්බන්ධ වෙන්නේ කියලා. චතුර මේක කිව්වොත් එහෙම ඒක සාමාන්‍යයෙන් සහෝදර බැඳීමක් වගේ දෙයක්. මේක මේ අදයිය සම්බන්ධයක් නෙමෙයි. මේක අවුරුදු 15කට විතර එහා පැත්තේ ගිය සම්බන්ධයක් තියෙන්නේ පුංචි කාර් නිවස සහ ෆිංගර් ෆිනෑන්ස් එක අතර. අපි පුංචි කාර් නිවස පටන් ගත්ත දවස් ඉඳන්ම සිංගල් ෆිනෑන්ස් එකේ ඉන්නවා. ඒ විතරක් නෙමෙයි තව අලුත්ම ආරංචියක් තියෙනවා. පුංචි කාර් නිවසේ අලුත්ම උද්‍යානය මේ වෙනකොටත් ඔයාලට පේන ඇති එහා පැත්තේ ඉදිරියම පවතිනවා. ඒක දැවැන්ත උද්‍යානයක් බවට පත් වෙනවා කියන්නේ. ඉතින් ඒ ටිකත් එක්කම අපේ තිබ්බ පරණ සම්බන්ධතායි මේ ඔක්කොම දේවල් ටික වැඩි කරගෙන අනිත් පැත්තේ තියෙන්නේ මෙතන අපිට වැඩි කාලයක් ඉන්න හේතුවක් තියෙනවා. ඒ මොකද මේක දාන වාහන හොඳම වාහන ටික දාන්නේ. අපි ගත්තොත් Toyota, Nissan, Honda මේ ගත්තොත් ඒ බ්‍රෑන්ඩ්ස් ගත්තොත් අනිත් Suzuki ඒ වගේ බ්‍රෑන්ඩ්ස් ගත්තොත් හොඳ මේවා. ඒ දාන්න කලින් අපි තත්ත්ව පරීක්ෂාවකට වාහනේ කස්සමෙන් ගියල් දුන්නොත් ඒ තත්ත්ව පරීක්ෂාවකට යවලිවලා තමයි යාඩ් එකට වාහනේ එවන්නේ. එතකොට අපිට විශ්වාසෙක්. ඒ කියන්නේ ණයක් දෙන අපිට ඒක වාහනේ ගන්න මේ කස්සමකට. ඒක වාහනේ විකුණන පුංචි කාර් උද්‍යානයට. ඒ අපි තුන් දෙනාටම විශ්වාසයෙන් මේ වාහනෙට ණයක් දෙන්න හැකියාව තියෙනවා. වාහනේ විකුණන්න හැකියාව තියෙනවා. ගන්න එක්කලාට වාහනේ ගන්න හැකියාවක් තියෙනවා. එන්නේ සම්බන්ධ ඒ කියන්නේ ඒ තියෙන ස්ට්‍රොංනස් එක හින්දාම තමයි පුංචි කාර් එකත් එක්ක අවුරුදු 15ක් වගේ අපිට වැඩ කටයුතු කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. පුංචි කායකට දවසකට ගත්තොත් එහෙම ලොකු මේ පාරිභෝගික පිරිසක් එනවා. ඒ නිසාම පාරිභෝගිකයන්ගේ පහසුව පිණිසම අපි පුංචි කාර් උද්‍යානය තුළ අපේ වෙනම කවුන්ටරයක් දාලා තියෙනවා. ඒකෙදි කවුන්ටරයක් විතරක් නෙමෙයි අපේ ඒකෙදි අපේ කාර්ය මණ්ඩලයේ ඉන්නවා. ඒකෙදි මේකේ ක්‍රිබ් එක බලන වාහනයක් ලෝන් එකක් ගන්නෙදි ඉස්සලා පළවෙනි දේ ක්‍රිබ් එක බලලා ණය අරන් තියනවා නැද්ද කියන්නේ. ඒ ටික බලන්න, ඩොකියුමන්ට් සයින් කරගන්න, ඇග්‍රීමන්ට් සයින් කරන්න, මොනවාද ඔන් ඩොකියුමන්ට්ස් එක ගැන කියන්න, ලීසින් එකේ අර මම ඉස්සලා කිව්ව විදියටම මොනවාද ඔන් ලීසින් එකක්ද, ඩ්‍රාෆ්ට් එකක්ද, ලෝන් එකක්ද කියන දේ තේරුම් කරලා දෙන්න. ඒතකොට මේ හැම දෙයක්ම කියලා දෙන්න අපේ වෙනම කාර්ය මණ්ඩලයක් මේ පුංචි කාර්යය ඇතුලේ මේ ඉන්නවා. මේ වැට් ටික ඒගොල්ලන්ට කරලා දෙන්න. ඒ පහසුව සඳහා අපේ කාර්ය මණ්ඩලයක් වෙනම ඉන්නවා පුංචි කාර්යයකත් එක්ක. මේක මේ අවුරුදු 15 පුරාටම අපි ඉන්නවා. අවුරුදු 15ක් කියන්නේ SMS ඒ කාල සීමාවක් නෙවෙයි. මං හිතන්නේ පුංචි කාර් නිවස පටන් ගත්ත දවසේ ඉඳන්ම සිංගල් ෆිනෑන්ස් ආයතනයේ පුංචි කාර් නිවසත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ඒ විශ්වාසයේ හින්දා තමයි මේ විදිහට එක දිගට ඉඳලා ඉඳන් අද දක්වාම මේ විදිහට ඕන එක්ක එකතු වෙලා අපේ පාරිභෝගිකයන්ට අවශ්‍ය කරන සේවාවන් සපයා දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඇත්තට පුංචි කාර් නිවස ගැන පුංචි දෙයක්ත් මමත් කියන්න ඕන. දැන් පාරිභෝගිකයන් විදිහට ප්‍රේක්ෂකයන් විදිහට මං හිතන්නේ හොඳම ප්‍රතිචාර තමයි හැමදාමත් මේ ආයතනයට ලැබුණේ. ඒ මේ ආයතනයෙන් මං හිතන්නේ ලබා දෙන සේවාවේ තියෙන ගුණාත්මක තත්ත්වය නිසාම වෙන්න ඇති නේද? අනිවාර්යයෙන්ම. මොකද මේකද වාහනයක් ගේන එක්කෙනට වාහනයක් අරන් යන එක්කෙනට ඒ වාහනේ හොඳම කන්ඩිෂන් එකේ තියෙනවද කියන දේ ගැන බලලා තමයි අරගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඔයා දන්නවත් දන්න ඔයිස්ටර් එක කියලා දෙනවා. ඒ කියන්නේ වාහනේ සාමාන්‍යයෙන් ඒ ඔයිස්ටර් එකට දාලා වාහනේ සාමාන්‍ය වාහනයක් ගන්නදී ඇවිල්ලා අපිට චෙක් කරන්න බෑ. වාහනේ පිටින් විතරයි මේ වාහනේ යටපැත්ත කොයි වගේ කන්ඩිෂන් එක තියෙනවද කියලා චෙක් කරන්න බෑ. හැබැයි මෙතෙන්දී ඒකත් අපිට චෙක් කරන්න හැකියාව තියෙනවා.
දැන් අපි මේ ලේසින් පහසුකම් පිළිබඳ බොහෝ දේවල් කතා බහ කරානේ. තවත් තියෙන වැදගත් ප්‍රශ්නයක් අහන්න. ඒ තමයි දැන් මේ වෙනකොට ලංකාවේ බොහෝ දෙනෙක් විදේශගත වෙලා ඉන්න, විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ විදේශගත වෙලා ඉන්න කෙනෙක්ට තමන්ගේ පවුලේ අම්මට, තාත්තට, එහෙම නැත්නම් ස්වාමි පුරුෂයාට වෙන්න පුළුවන්, දරුවන්ට වෙන්න පුළුවන් වාහනයක් එහෙම අරගෙන දෙන්න ඕන නම් ලේසින් පහසුකම් ලබා ගන්න හැකියාවක් තියෙනවද? මොනවද ඒ වෙනුවෙන් අනුගමනය කරන්න ඕන ක්‍රමවේද? ලංකාවේ සිටුේෂන් එකේ වැදගත් ප්‍රශ්නයක් නේද? අනිවාර්යයෙන්ම. මොකද ලංකා ඩොලර් සෝන්නේ. ඔව්. ඒතර ඩොලර් සෝන්නේ ගොඩක් කට්ටිය ලංකාවේ නෑ දැන්. පිටරටින් ඉන්නේ අනිවාර්යෙන්. ඒගොල්ලෝ රට ගිහිල්ලා ඉන්නේ පවුලේ සුභසිද්ධිය තකා. ඒතකොට ඒගොල්ලෝ රට ගිහිල්ලා ඉඳිද්දි අපිට නොදී ඉන්න බෑනේ. අනිවාර්යෙන් අපිට කරන්න පුළුවන්. ඒගොල්ලෝ ආදායම් බලලා ඒගොල්ලන් එන ආදායම් මොකද්ද කියන දේ ගන්නලා අපිට අනිවාර්යෙන්ම වාහනයකට ලෝන් එකක් නැත්තම් ලීසින් එකක් arrange කරලා දෙන්න පුළුවන්. දැනටත් අපි කරනවා. දැන්ටත් අවිලා අපිට ගොඩක් ඇවිල්ලා මේ ඔස්ට්‍රේලියාවෙන්, රොමේනියා වගේ රටවලින්, එහෙම නැත්නම් මැද පෙරදිග රටවලින්, එතකොට UK වගේ රටවලින් අපිට සාමාන්‍යයෙන් ගොඩක්, කොරියා වලින් ගොඩක් කට්ටිය අපිට කතා කරනවා. මේකේ මේ වාහනයක් ගන්න පුළුවන්ද, කොහොමද ගන්නෙ, විස්තර ටික අහලා අනිවාර්යෙන් අපිට කතා. ඒ කට්ටියට අනිවාර්යෙන් අපිට දෙන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. බලන් ඉන්න පිටරට මේ බලන් ඉන්න කට්ටියට අපි යන්නේ අනිවාර්යෙන් කතා කරන්න. අපිට ඕගොල්ලෝ වෙනින් අපේ ණය පහසුකම් ලබා දෙන්න අපි ඕන වෙලාවක සැදී පැහැදී ඉන්නවා. විදේශගත වෙලා ඉන්න කෙනෙක් කොහොමද අත්‍යවශ්‍යම මේ සිංග ෆිනන්ස් සමාගමත් එක්ක සම්බන්ධ වෙන්නේ? අපි WhatsApp අංකයක් එහෙම මතක් කරමුද? අනිවාර්යයෙන්ම. තව කාගේවත් නම්බරයක් ඕනේ නැහැ චතුරි. මම මගේම නම්බර එක දෙන්න කතා කරන්න. 0712251770. ඒ නම්බරයට ඔන්ලා කතා කරන්න. එහෙම නැත්නම් ඒකට මැසේජ් එකක් තියන්න. අනිවාර්යයෙන්ම මම ඒකට කෝල් බෑක් කරන්නම් ඕගොල්ලන්ට. අපි ආපහු නම්බර එක මතක් කරමුද? 0712251770. ඒ දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දුන්නොත් ඔන්න WhatsApp ඔස්සේ වුණත් ඔබට පුළුවන් මේ සිංගල් ෆිනෑන්ස් ආයතනත් එක්ක සම්බන්ධ වෙන විශේෂම විදේශගත වෙලා ඉන්න අයට ඔන්න මෙතුමත් එක්කම පෞද්ගලිකව කතා කරන්නට හැකියාවක් තියෙනවා. දැන් ඇත්තටම දැන් පහුගිය කාලය ගැන කතා කරනකොට ඇත්තටම රටේ ඇති වෙලා තිබුණ අර්බුදකාරී තත්ත්වයක්, ආර්ථික අර්බුදයකට අපි මුහුණ දුන්නා. දැන් ඒ දේවල් ආපහු නැවත යථා තත්ත්වයට පත් වෙමින් තියෙනවා. දැන් මෙන්න මේ අවස්ථාවේදී අපේ පාරිභෝගිකයින්ට ලබා දෙන්න තියෙන පණිවිඩය මොකක්ද මේ සිංගල් ආයතනය නියෝජනය කරන සමාජිකයෙක් විදිහට? චතුර මෙහෙමයි. අපිට අපි ක්‍රයිසිස් පීරියඩ් එකේ හිටියා. හැබැයි දැන් ඒකෙන් අපි දැන් එන්න ගොඩගෙන ඉන්නේ. එතකොට ඒකෙදි සාමාන්‍ය දැන් මේ බිස්නස් එක ආපහු යථා තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ යථා තත්ත්වයට පත් වෙගෙන යනවා. එතෙන්දී ගවර්න්මන්ට් සර්වන්ට්ස් වල ප්‍රයිවට් සෙක්ටර් එකේ කට්ටියට වෘත්තිකයන්ට මේ හැම කෙනෙක්ටම ඒගොල්ලෝ අලුතෙන් ඒගොල්ලන්ට ආදායම් මාර්ග තියෙනවා නම් ඒ තිබ්බ පරණ අය ඒගොල්ලෝ ගෙවලා තියෙනවා නම් ගෙවාගෙන යනවා නම් සෙටල් වෙලා තියෙන්න ඕනේ නැහැ. හැබැයි ගෙවාගෙන යනවා නම් අපිට ඒගොල්ලෝ ගැන සලකා බලන්න, පොසිටිව්ලියක් බලන්න පුළුවන්. බල්ලිගුණ කරන්න පුළුවන්. අපි දැනටත් ඒ දේ කරනවා ඒගොල්ලෝ. නොකර ඉන්නේ අපි කාටවත්. ඒ කියන්නේ ඒ ප්‍රශ්න වෙච්ච වෙලාවේ ප්‍රශ්නේ වුණා. හැබැයි දැන් ඒ ප්‍රශ්නේ වුණා කියන්නේ අපිට ඒක දිගින් දිගටම අරන් යන්න බෑනේ. හැබැයි දැන් ඒගොල්ලෝ ගෙවන්න ඕන නම්, ගෙවාගෙන යනවා නම් ඒගොල්ලන්ට වාහනයක් ගන්න ඕන නම් අපි ඇරයුම් කරන ඒ කට්ටියට එන්න, සිග ෆිනෑන්ස් එක්ක එකතු වෙන්න, පුංචිකා සමග එකතු වෙන්න, අපි ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඒ ෆැසිලිටි එක දෙන්න අපි ලෑස්ති. ලංකාවේ තියෙන අංක එකේ වාහනාංගණය තමයි පුංචිකා නිවස. මොකද දන්නවද මම එහෙම කිව්වේ? මේ පුංචිකා නිවසට වාහන මිලදී ගන්න එන්නේ මාළඹයාවට විතර, කට්ටිය විතරක් නෙවෙයි. ලංකාවේ හැම පළාතකම ඉන්න අය එනවා. අනුරාධපුරේ වෙන්න පුළුවන්, හම්බන්තොට වෙන්න පුළුවන්, යාපනයේ වෙන්න පුළුවන්. මේ ලංකාවේ සතර දිසින්ම කට්ටිය එනවා වාහන මිලදී ගන්න මේ පරිශ්‍රයට. දැන් ඒ වගේ කෙනෙක් මාළඹේ පුංචිකා නිවසට ඇවිල්ලා වාහනයක් මිලදී අරගෙන සිංගල් ෆිනෑන්ස් එකට ගිහලා ලීසින් පහසුකමක් අරගෙන ගියාට පස්සේ, දැන් උදාහරණයක් විදිහට අපි හිතමු යාපනයේ ඉන්න කෙනෙක් කියලා, ඒ වගේ කෙනෙක් මෙහෙම වාහනයක් අරගෙන ගියාට පස්සේ ආපහු මේ ආයතනයටම එන්න ඕනේද, මේ සිංගල් ෆිනෑන්ස් එකටම එන්න ඕනේද තමන්ගේ මේ ලීසින් එක ගෙවන්න? නැත්නම් යාපනයේ ඉන්න කෙනෙකුට එහෙනම් පුළුවන්කමක් තියනවද ගෙවන්න? සත්‍රි, ඒක තමයි සිංගල් ෆිනෑන්ස් එකේ පුංචිකාර එක අතර තියෙන මේ බැඳීම තියෙන්නේ. සිංගල් කියන්නේ ලොකු සමාගමක්. තොර සිංගයේ තියෙනවා ෂොප්ස් 450. ඒතර ඒ ෂොප්ස් 450 ඇතුළතම සිංග ෆිනෑන්ස් එකේ පේමන්ට් එකක් කරන්න හැකියාව තියෙනවා. ඒක උතුර දකුණ යා කරලා තියෙනවා. මේ ලංකාව වටේම යා කරලා තියෙනවා. ඒ වගේ දෙයකදී ඕන කස්සමිනේට මෙතනට මෙන්න අවශ්‍ය නැහැ. ඕන සිංග ෂොප් එකකින්, සිංග සාප්පුවකින් අපේ වාරික ගෙවන්න පුළුවන්. ඊට අමතරව ඒ විතරක් නෙමෙයි, අපේ සිංග ෆිනෑන්ස් එක ශාඛා 50ක් තියෙනවා. ඒ 50ක් ලංකාව වටේම ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒ ලංකා වටේම ව්‍යාප්තව තියෙන ශාඛා 50 ඇතුළතත් ගෙවන්න පුළුවන්. ඊට අමතරව ඕන සිංගල් ෂොප් එකකින් මේ වාරිකය ගෙවන්න හැකියාව තියෙනවා. සිංගල් ෂොප්ස් කියලා මම අදහස් කරේ ලංකා වටේම ඔක්කොම කට්ටිය දන්න සිංගල් ෂෝරූම් කියන එක. ඒත් සිංගල් මෙගා කියලා තියෙනවා. මගේ සිංගල් ෆිනෑන්ස් එකේ තියෙන ශාඛා 50ට අමතරව ඒ සිංගල් ෂෝරූම් එකකින් මේ වාරිකය ගෙවන්න පුළුවන්.
ඉතින් ඔබට මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම ලේසින් පහසුකම් සම්බන්ධයෙන් මොනවාම හරි ගැටලුවක් තියෙනවා නම් අපේ මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න ඒ කමෙන්ට් වලට අදාළ පිළිතුරු ලබා දෙන්න අපි සූදානම් ඒ වගේම tire dis වෙනවා අපේ දුරකථන අංකය සිංගල් ෆිනන්ස් ආයතනයේ ඔබට හැකියාවක් තියෙනවා මේ දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දීලා වැඩි විස්තර දැනගන්න තවදුරටත් මේ ලේසින් සම්බන්ධයෙන් ඔබට යම්කිසි ගැටලුවක් මතුවලා තියෙනවා නම් ඒ ගැටලු වලට සියලුම පිළිතුරු ලබා දෙන්නට සිංගල් ෆිනන්ස් ආයතනය සූදානමින් ඉන්නවා ඉතින් මාළඹේ පුංචිකාර නිවසට එන ඔබට වාහන විතරක් නෙවෙයි මෙතනින් මිලදී ගන්න හැකියාවක් තියෙනවා. වාහන සම්බන්ධයෙන් තියෙන සියලුම සේවාවන් එකම වහලක් යටින් ඔබට ලබා ගන්න පුළුවන්. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා එන්න. ඔබේ වාහන සීනිය සැබෑ කරගන්න මාළඹේ පුංචිකාර නිවසට එන සිංගල් ෆිනන්ස් ආයතනයේ ශාඛාවකුත් එහෙම නැත්නම් කාර්යාලයකුත් මෙතන පිහිටලා තියෙන නිසා ඔබට කිසිම කරදරයකට අපහසුයකට මුහුණ නොදී ඉතා ඉක්මනින්ම වාහනය මිලදී අරගෙන ඒ සම්බන්ධයෙන් තියෙන සියලුම සේවාවන් ලබාගෙන බොහොම සතුටින් මේ වාහනයත් අරගෙන ඔබට නිවසට යන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා එන්න පුංචිකාර නිවසට එන්න. ඒ වගේම සිංගල් ෆිනෑන්ස් එකට ගිහිල්ලා Tamanට අවශ්‍ය කරන ලේසින් පහසුකම් ලබා ගන්නත් කියලා අපි ඔබට ආරාධනා කරනවා. ඉතින් අද දවසේදී අපිත් එක්ක කතා බහට එකතු වුණේ සිංගල් ෆිනෑන්ස් සමාගමේ ප්‍රාදේශීය කළමනාකරු නදේශ ලියනගමගේ මහත්මයා. ඔබතුමාට බොහොම ස්තුතියි. අපි තවත් දවසක මේ වගේ වීඩියෝකින් මුමුණ ගැහෙනවා. එහෙනම් වාහන සම්බන්ධයෙන් තවත් මෙවැනිම වීඩියෝකින් ඔබ හමු වෙන බලාපොරොත්තු වෙන්න අපි සමු ගන්නවා. සුබ දවසක්.